සුබ දවසක් වේවා ආදරම්ය තාත්තිපතිදවී. හැම කිනාටම මෝටිවේෂනල් ස්පීච් එකක් දෙනකොට ධනාත්මක චින්තනයක් ඇතුල් කරලා සුභවාදීව හිතන්න මනුස්සයෙක් පුරුදු කරනකොට ඒ මනුස්සයාගෙන් ඉල්ලන දෙයක් තියෙනවා. ඒ ඉල්ලන දේ තමයි ඩ්‍රීම් බිග්. ඔබගේ සිහිනය ලොකුවට දකින්න. රත්‍රන් අම්මේ තාත්තේ පුතේ දුවේ, අද මේ දේශය තුළ, මේ ලෝකයේ තුළ මේ සිහිනය දකින්න පුළුවන්කමක් නැහැ. ඒ සිහිනය දකින්න පුළුවන්කමක් නැති වෙලා තියෙන්නේ අපිට වේදනාවයි, බැරිභාවයයි, අමාරුවයි, කරදරයි, ප්‍රශ්නයි, හෙම්බත් වීමුයි, ණයතුරුස්වි මේ ඔක්කොම ඇවිල්ලා අපි යටපත් කරනවා. ඒ නිසා දැන් අපිට මේ සිහිනයක් දකින්න කියලා කියපුවාම ඒ සිහිනය අපි හැම වෙලාවම දකින්නේ ණයෙන් ගොඩ එන්න, ප්‍රශ්නෙන් ගොඩ එන්න, කරදරෙන් ගොඩ එන්න ඒ සිහිනේ තමයි දකින්නට යන්නේ. දැන් ඒ සිහිනය දකින්න මේ මොහොතේදී හරිම අමාරුයි. දැන් රිදිලා, පැරදිලා, අමාරු වෙලා. ඒ නිසා මේ තාත්තිපතේ දුවේ දෙවියන් වහන්සේ තුළ ජීවත් වෙද්දී ඔබට මට මනක්කල්පිත ලෝකයක් බිහි වෙනවා. ක්‍රියේටිව් මයින්ඩ්සෙට් එකක් බිහි වෙනවා. එනිසා දැන් ඒ නිර්මාණශීලී භාවය, ප්‍රශ්න තියෙනවා, කරදර තියෙනවා, බාධක තියෙනවා, හැලහැප්පීම් තියෙනවා, හැබැයි හරිම නිර්මාණශීලී භාවයකින් දැන් එළියට එන්නයි යන්නේ. පීඩනයට පත් වෙන්න, තද කරන්න, යට කරන්න, නැති කරන්න ස්වාමීන් වහන්සේගේ අතේ එල්ලීලා අර උන්වහන්සේ ඩිසයින් කරන දේවල් ඉල්ලගන්න. අද අහල බලන්න ඔබගේ හෘද සාක්ෂියෙන් දෙවියන් වහන්සේ ඩිසයින් කරලා දෙනේදී ඔබගේ මනසින් අල්ලගන්න, මේ මොහොතේ උකහා ගන්න, වටහා ගන්න ඊතරම් අවබෝධයක්, සම්බන්ධතාවයක් තියනවාද? මනුස්සයෙක් වශයෙන් ඔබ කරන නිර්මාණයක් වෙන්නට පුළුවන්, ඔබ දකින සිහිනයක් වෙන්න පුළුවන්. ඒ සිහිනය අද දැක්කා, හෙට දවස වෙනකොට ඒක ඉවරයි. හැබැයි දෙවියන් වහන්සේ තුළ සිහිනයක් දැක්කොත්, දේවිකත්වයේ තුළ සිහිනයක් දැක්කොත් ඒක ඉවර වෙන්නේ නැහැ. ඒකට ෆලෝ අප් එකක් තියෙනවා. ඒකේ දිගින් දිගට ඒ සිහිනය සැබෑවක් කරන්න දෙවියන් වහන්සේ මිනිසුන්ව එවනවා, දේවදූතයෝ එවනවා. ඒ හැම දෙයක්ම උන්වහන්සේ සකස් කරලා දෙනවා. ඉන්ස තමයි රත්‍රන් අම්මේ තාත්ති පුතේ දුවේ ඩ්‍රීම් එකක් තිබුණට හරියන්නේ නැහැ. ඒ ඩ්‍රීම් එක මේ මොහොත වෙනකොට යථාර්ථයක් බවට පත් කරන්නට ඕනේ. මේ යථාර්ථයක් බවට පත් කරගන්න බැරුව ගියොත් ජීවිතය පරාජය වෙන්න පටන් ගන්නවා. ඒස සිහිනය පරාජයක් නෙමෙයි. සිහිනය ජයග්‍රහණී සිහිනයක්. හැබැයි මේ සිහින අපිට විග්‍රහ කරගන්න තේරෙන්නේ නැහැ. ඒ නිසා රැට නිදාගත්ත සිහිනයක්, මේ මොහොතේ නිින්දෙදී ඇතිවෙච්ච සිහිනයක් විග්‍රහ කරගන්න දන්නේ නැහැ. දවල්ට ඇතිවෙන සිහිනයක්, මේ මොහොතේදී චිත්‍ර රූප මැවීමක් විග්‍රහ කරගන්න තේරෙන්නේ නැහැ. ඒ නිසා විග්‍රහ කරගන්න තේරෙන්නේ නැති නිසා මොකද වෙන්නේ? ඒ සිහිනය මගේ නෙමෙයි කියලා කියනවා. ඒ සිහිනය මට යන්න පුළුවන් දුරක් නෙමෙයි කියලා කියනවා. ඒ සිහිනය සැබෑවක් කරගන්න කවුද මට ඉන්නේ, කොහොමද ඒක කරන්නේ කියන මානසිකත්වයක් අයිති කරගන්නවා. ඒ නිසා රත්‍රන් අම්මේ තාත්ති පුතේ දුවේ සිහිනයක් දකිනකොට ඒ සිහිනය ඔබ කොලයක ලියන්නට ඕනේ, ඔබේ අල් අතේ අල්ලේ ලියන්නට ඕනේ, ඔබේ සිතේ ලියන්නට ඕනේ, මගේ මනසේ ලියන්නට ඕනේ විතරක් නෙමේ, දෙතුලින් ඒක නිරන්තරයෙන්ම මුමුණන්නට ඕනේ. දැන් අපේ සිහින මුමුණන්නේ නැහැ. අපි හැම වෙලාවෙම කියන්නේ කවදා හරි ඕක ඇත්තක් වෙයිනේ, ඇත්තක් කරගන්න බලනවා.
අමාරුයම් එකක් තිබුණේදී. ඒ නිසා මම ඔබට ප්‍රාර්ථනා කරනවා ඔබේ සිහිනය යථාර්ථයක් වෙන්න අවශ්‍ය කරන මාවත් ටික එලිපෙහෙලි කරගන්න. ජෙසුස් පිටා.